හොඳයි දුවේ පුතේ සුබ දවසක් සියලුම දෙනාට මගේ channel එකට සියලුම දෙනා ඊටම ආදරෙන් පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ present continuous tense වල question affirmative negative question කියන ඒ ටික. අපි කලින් present continuous tense කලා වීඩියෝ එකක් ඒකෙදී අපි වාක්‍ය හදන විදිහ කතා කරා. මෙතන be verbs am එකයි is එකයි are එකයි. am එක මම කියන නාමපදයට එක්ක යෙදෙන්නේ is කියන එක සිංගියුල ඒකවචන නාමපදයක are කියන එක බහුවචන plural නාමපදත් එක්ක තමයි අපි යොදාගත්තේ. හොඳයි එහෙමනම් අද අපි කතා කරමු question එකක් හදන්නේ කොහොමද මේ present continuous tense වල ඊගාවට affirmative ඔව් කියලා උත්තර දෙන්නේ කොහොමද negative නැහැ කියලා උත්තර දෙන්නේ කොහොමද ඊගාවට negative question එකක් හදලා උත්තර දෙන්නේ කොහොමද කියන එක. හොඳයි දුවේ පුතේ මේක ගොඩාක් වැදගත් වීඩියෝ එකක්. එමනම් සියලුම දෙනාම බලලා හොඳට ඉගෙන ගන්න. හරි. අපි වීඩියෝ එක පටන් ගමු එහෙමනම්. මම මෙතන වාක්‍යයක් ගන්නවා I am playing with my cat කියන එක. මම මගේ පූසත් සමග සෙල්ලම් කරමින් ඉන්නවා කියන එක නේද? I am playing with my cat. මේ වෙලාවේ කර කර ඉන්න එකක් continuous tense වලින් කියන්නේ නේද? මගේ වීඩියෝ එක කලින් එක බැලුවේ නැත්නම් present continuous tense ඒක බලන්න පුතේ. එතකොට ලේසි වෙනවා මෙතන මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ඉගෙන ගන්න. හොඳයි. අපි එහෙනම් I am playing with my cat. මම මගේ පූසත් එක්ක සෙල්ලම් කරමින් ඉන්නවා කියන එක කොහොමද question එකක් හදන්නේ පළවෙනි අවස්ථාව. එතකොට මේකේ be verb එක මොකද්ද? am කියන එක. I එක්කලා am නේ යෙදෙන්නේ. එතකොට am එක අපි මුලට දානවා. am එක වාක්‍යයේ මුලට දානවා. එතකොට am I playing? I am playing කියන එක am I playing? මම සෙල්ලම් කරමින් ඉන්නවද? හරිම ලේසි පුතේ. am එක මුලට දානවා. am I playing? මම සෙල්ලම් කරමින් සිටිනවද? with my cat. මගේ පූසත් සමග නේද? am I playing with my cat? am I playing with my cat? මම පූසත් සමග සෙල්ලම් කරමින් සිටිනවද? හොඳයි එතකොට අපි affirmative form එකේ ඔව් කියලා කොහොමද පිළිතුරු දෙන්නේ? yes. I am playing with my cat. ඔව් මම පූසා සමග සෙල්ලම් කරමින් සිටිමි. yes. I am playing with my cat. yes. I am playing with my cat. ඔව් මම පූසා සමග සෙල්ලම් කරමින් සිටිමි. ඒක තමයි affirmative form එක ඔව් කියලා උත්තර දෙන එක. හරි ඊගාවට negative එක තුන්වෙනි අවස්ථාව කොහොමද? no. I am not playing with my cat. no. I am not playing. මෙතන not playing. I am not playing with my cat. හරිම ලේසි. නැහැ මම පූසා සමග සෙල්ලම් කරමින් සිටින්නේ නැත. No, I am not playing with my cat. හොඳයි. ඒ ටික හොඳට ඉගෙන ගන්න question affirmative negative එහෙමයි ඉන්නේ. ඊගාවට අපි බලමු ආපහු negative question එක අහන්නේ කොහොමද කියලා. එතකොට am එක එතනත් අපි මුලට දානවා am I not playing? am I not playing with my cat? මම පූසා සමග සෙල්ලම් කරමින් ඉන්නේ නැතිද? am I not playing with my cat? හරිම ලේසි. am I not playing with my cat? මම පූසා සමග සෙල්ලම් කරමින් සිටින්නේ නැතිද? එතකොට අපි සෙල්ලම් කරනවා නම් කොහොමද කියන්නේ? සෙල්ලම් කරන්නේ නැත්තම් yes. I am not playing with my cat. ඔව් මම පූසා සමග සෙල්ලම් කරමින් ඉන්නේ නැහැ. yes. I am not playing. yes. I am not playing with my cat. නෑ මම පූසා සමග සෙල්ලම් කරනවා. එහෙමනම් කොහොමද කියන්නේ? no. I am playing with my cat. no. I am playing with my cat. නැහැ
මම පූසා සමග සෙල්ලම් කරමින් සිටිමි. ඒ විදිහට තමයි අපි නෙගටිව් ක්වෙස්චන් එක අහලා උත්තර දෙන්නේ. හොඳයි. ඒක හොඳට ඉගෙන ගන්න. ඊගාවට අපි බලමු සිගිවුල ඒකවචන is කියන මේ verb එක යොදාගෙන අපි ප්‍රශ්න ටිකක් අහන්නේ කොහොමද උත්තර දෙන්නේ කොහොමද කියලා බලමු. එතකොට මම මෙතන වාක්‍යයක් ගත්තා. My brother is playing badminton. My brother is playing badminton. මගේ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරමින් ඉන්නවා. එතකොට is එක මෙතෙන්දී මුලට දානවා. මෙතන be verb එක is නේ. is එක වාක්‍යයේ මුලට දානවා. එතකොට is my brother playing? Is my brother playing? හරිම ලේසි. Is my brother playing badminton? මගේ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරමින් සිටිනවද? ඔව් කියලා උත්තර දෙනවා නම් affirmative එකේ දෙවෙනි අවස්ථාව නේද? එතකොට කොහොමද කියන්නේ? Yes, my brother is playing. Yes, my brother is playing badminton. ඔව් මගේ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරමින් සිටී. Yes, my brother is playing badminton. නැහැ කියලා උත්තර දෙනවා නම් තුන්වෙනි අවස්ථාව negative. No, my brother is not playing badminton. No, my brother is not playing. No, my brother is not playing badminton. නැහැ මගේ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරමින් සිටින්නේ නැත. ඒ විදිහට තමයි නෙගටිව් එකකින් උත්තර දෙන්නේ. හරි. ඊගාවට අපි බලමු නෙගටිව් ක්වෙස්චන් එක හතරවෙනි අවස්ථාව කොහොමද ඒකේ හදන්නේ කියලා. එතකොට එතනත් my brother is playing badminton කියන එකේ is එක මුලට ගන්නවා. එතකොට is my brother not playing? මගේ අයියා සෙල්ලම් කරමින් ඉන්නේ නැද්ද? Is my brother not playing එතන. Is my brother not playing badminton? මගේ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරමින් සිටින්නේ නැතිද? හරිම ලේසි මේ සිස්ටම් එක හොඳට පුරුදු වෙන්න විතරයි තියෙන්නේ. කොහොමද අපි උත්තර දෙන්නේ? මගේ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරමින් ඉන්නේ නැත කියලා කියනවා නම් yes, my brother is not playing badminton. ඔව් මගේ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරමින් ඉන්නේ නැහැ. Yes, my brother is not playing badminton. නෑ අයියා බැඩ්මින්ටන් සෙල්ලම් කරනවා කියලා එහෙම කියන්නේ කොහොමද? No, my brother is playing badminton. No, my brother is playing badminton. හරිම ලේසි මේ ටික හොඳට ඉගෙන ගන්න. එතකොට ඕනම කෙනෙක් ප්‍රශ්නයක් අහනවා උත්තරයක් දෙනවා නැහැ කියලා උත්තර දෙනවා ඔව් කියලා උත්තර දෙනවා ওই ටික තමයි ඉංග්‍රීසි වල අපිට පුරුදු වෙන්න තියෙන්නේ. හරිම ලේසි. එතකොට ඔයගලන්ට කතා කරන්න පුළුවන් ලියන්න පුළුවන් ඕනම එකක් මේ ටික පුරුදු වුණාම. ඊගාවට අපි තවත් උදාහරණයක් ගමු. plural බහුවචන. එතකොට කොහොමද කියන්නේ? මෙතන මම වාක්‍යයක් අරන් තියෙනවා. Birds are flying in the sky. එතකොට මෙතන ආ කියන එක තමයි be verb එක. එතකොට be verb එක වාක්‍යයේ මුලටම දානවා. එතකොට are birds flying in the sky? Are birds flying in the sky? Are birds flying in the sky? කුරුල්ලෝ අහසේ පියාඹමින් සිටිනවාද? එතකොට affirmative එකෙන් ඔව් කියලා උත්තර දෙනවා නම් දෙවෙනි අවස්ථාවේ කොහොමද? Yes, birds are flying in the sky. Yes, birds are flying in the sky. හොඳයි. තුන්වෙනි අවස්ථාවේ එහෙමනම් negative form එකෙන් කොහොමද උත්තර දෙන්නේ? නැහැ කියනවා නම් no, birds are not flying. No, birds are not flying in the sky. නැහැ. කුරුල්ලෝ අහසේ පියාඹමින් සිටින්නේ නැහැ. හරි. ඊගාවට අපි බලමු හතරවෙනි අවස්ථාව නෙගටිව් ක්වෙස්චන් එකේ කොහොමද අහන්නේ? කුරුල්ලෝ අහසේ පියාඹමින් සිටින්නේ නැතිද? එතනත් ආයක මුලට දානවා. එතකොට are birds not flying? Are birds not flying in the sky? Are birds not flying in the sky? හරි. කුරුල්ලෝ අහසේ පියාඹමින් සිටින්නේ නැතිද? එතකොට ඔව් කුරුල්ලෝ අහසේ පියාඹමින් සිටින්නේ නැහැ. කොහොමද කියන්නේ? Yes,
birds are not flying in the sky. Yes, birds are not flying in the sky. කුරුල්ලෝ අහසේ පියාඹමින් ඉන්නවා. නෑ. කුරුල්ලෝ අහසේ පියාඹමින් ඉන්නවා. කොහොමද ඒ කියන්නේ? No, birds are flying in the sky. අපි මෙතන අහන්නේ කුරුල්ලෝ අහසේ පියාඹමින් ඉන්නේ නැතිද කියලානේ. නෑ. කුරුල්ලෝ අහසේ පියාඹමින් ඉන්නවා. කොහොමද කියන්නේ? No, birds are flying in the sky. ඒක හොඳට තේරුම් ගන්න මේ ටික. එhmenan අපි බලමු තවත් නිදර්ශනයක් අරගෙන plural වාක්‍යයක් ආපහු මම ගන්නවා. They are building a house nowadays. ඒගොල්ලෝ මේ දවස්වල ගෙයක් හදමින් ඉන්නවා කියන එක. එතකොට මේක question form එකට හරවන්නේ කොහොමද පළවෙනි අවස්ථාව. එතකොට ආයක මුලට දානවා. Are they building? එච්චරයි. Are they building a house nowadays? මේ දිනවල ඔහු ගෙයක් හදමින් ඉන්නවද? කොහොමද කියන්නේ? Are they building a house nowadays? ඔව් කියලා උත්තර දෙනවා නම් affirmative එකකින් කොහොමද උත්තර දෙන්නේ දෙවෙනි අවස්ථාව? Yes, they are building. Yes, they are building a house nowadays. Yes, they are building a house nowadays. ඔව් ඔව් මේ දිනවල ගෙයක් හදමින් ඉන්නවා. නැහැ නම් කොහොමද කියන්නේ? නෑ. ඔව් මේ දිනවල ගෙයක් හදමින් ඉන්නේ නෑ. No, they are not building. No, they are not building a house nowadays. නැහැ. ඔහු මේ දිනවල ගෙයක් හදමින් ඉන්නේ නැත. නෙගටිව් ක්වෙස්චන් එක කොහොමද අහන්නේ හතරවෙනි අවස්ථාව කියලා. ඒකෙත් අපි ආයක මුලට දානවා. එතකොට are they not building? Are they not building? ඔහු හදමින් ඉන්නේ නැතිද? Are they not building a house nowadays? ඔහු මේ දිනවල ගෙයක් හදමින් ඉන්නේ නැතිද? ඔව් එතකොට අපි බලමු කොහොමද උත්තර දෙන්නේ? ඔව් ඒගොල්ලෝ මේ දවස්වල ගෙයක් හදමින් ඉන්නේ නැහැ කියලා. Yes, they are not building a house. No, they are not building a house nowadays. ඔව් ඔව් මේ දිනවල ගෙයක් හදමින් ඉන්නේ නැහැ. නෑ මේ දවස්වල ඔයගොල්ලෝ ගෙයක් හදමින් ඉන්නවා. කොහොමද කියන්නේ? No, they are building a house nowadays. No, they are building a house nowadays. නැහැ. ඔහු මේ දිනවල ගෙයක් හදන්නේ නැහැ. හදමින් ඉන්නේ නැහැ. එතකොට මේ විදිහට අපිට question affirmative negative question එක අහලා උත්තර දෙන්න මේ ටික හොඳට ඉගෙන ගන්න ඕන දුවේ පුතේ. එතකොට මේ ටික තමයි අපි අද කතා කරන්නේ. හරීම වැදගත් මේ ටික. අපි ඕනම වෙලාවක ඉංග්‍රීසි ප්‍රශ්නයක් අහනවා. ඔව් කියලා උත්තර දෙනවා නැහැ කියලා උත්තර දෙනවා. ඒ ටිකනේ කතා කරන්නේ. ඊගාවට මේ නෙගටිව් ක්වෙස්චන් එකක් අහපුවම කොහොමද උත්තර දෙන්නේ කියලා. එතකොට present continuous tense වල අපි කරමින් ඉන්න දේවල් ගැන තමයි කතා කරේ. හරි මේ ටිකත් එහෙමනම් හොඳට ඉගෙන ගන්න පුරුදු වෙන්න පුළුවන් තරම් තව වාක්‍ය හදන්න ගොඩක් කතා කරලා හොඳට පුරුදු වෙන්න කීප දෙනෙක් එකතු වෙලා ප්‍රශ්න අහන්න උත්තර දෙන්න ඔව් නැහැ කියලා උත්තර දෙන්න එහෙම පුරුදු වෙන්න පුළුවන් තරම් පුරුදු වෙලා මේකට හුරු වෙන්න පුතේ. ඊගාවට අලුතෙන් ආයෙ පාඩමක් ආවම එහෙම නැත්තම් ඔක්කොම පැටලෙනවානේ. ඒක නිසා මේ ටික හොඳට ඉගෙන ගන්න. මම තව වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් එනවා. එතෙක් මේ ටික හොඳට ඉගෙන ගන්න. මගේ channel එකට අලුතෙන් ආපු අය ඉන්නවා නම් subscribe කරන්න. ඒකම bell icon එකත් click කරන්න. පුළුවන් තරම් ඕගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න පුතේ. හැමෝම ඉගෙන ගන්න. හරි එහෙමනම් ඊගා වීඩියෝ එකෙන් අපි ඉක්මනට හමු වෙමු. සියලුම දෙනාට goodbye කියනවා. තෙරුවන් සරණයි සියලුම දෙනාට.